මේ මගේ වත්කම. ඔයගොල්ලෝ ආසයිද? ඔයා කෙට්ටු හිනිනු පේනවා අනේ මේ ළමයි කියන කතා. මම අහන්නේ iPhones වලට ආසයිද? මොනවද තියෙන්නේ කට්ටිය ළඟ? 13, 14 Pro Max, Pro 14. අම්මට සිරි මේ ඔක්කොම iPhone users ලා ඔය ඔක්කොම එක්ස්චේන්ජ් කරගන්න කොහෙට දෙන්න ඕනේ කියලා දන්නවද? iPlanet එක. iPlanet එකට තමයි එන්න ඕනේ. ඔයගොල්ලෝ මම එද්දිම දන්නවනේ iPlanet කියලා. කෙනෙක් කියන්නේ කෙනෙක් කියන්නේ. අයියෝ ඇඟිල්ල. එහෙනම් අපි කට්ටියටම කියමු iPhone එකක් එක්ස්චේන්ජ් කරනවා නම්, බයි කරනවා නම්, රිපෙයාර් කරනවා නම් කොහෙට දෙන්න ඕනේ? iPlanet එක. iPlanet, iPlanet. අද ෆලෝ කරලා තිබ්බොත් ගිෆ්ට් එකක් වින් කරන්නත් පුළුවන්. ඒකත් අපි තමයි. පොරොන්දු පොරොන්දු. හරිද? ඒක දෙනවා. ඔයා මුලකට යයි. මේ ළමයි එක්ක බෑ අනේ. ඔව්. හරි මේ තමයි අපිට ගෝල් ෆේස් එකෙන් හම්බුණු සෙකන්ඩ් ලකියස්ට් විනර්. අන්බොක්ස් කරන්න මල්ලි. කඩලා තියෙනවද කලින් නෑ. නෑ දැන්. එයා තාම පොඩි. අපි මාස 3කට කලින් ප්‍රොමිස් වුණා 16 Pro Max තුනක් දෙනවා කියලා. තුනට 10ක්ම දීලා තියෙන වීඩියෝස් දැක්කද? දැක්ක දැක්ක. ඉතින් අපි සෙකන්ඩ් ගිව් එකෙන් දෙන්නේ 16 Pro Max නෙමෙයි 17 Pro Max තුන. වින් කරන්න මොනවද කරන්න ඕනේ කියලා දන්නවද? දන්නේ කියන්නකෝ. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ අපේ Instagram එක, YouTube එක, Facebook එක, TikTok එක like කරලා, follow කරලා, comment කරලා, share කරලා, ඔයාගේ යාළුවෝ mention කරලා 077 555 135 කියන නම්බර් එකට එවන්න ඕනේ. එවනවද? එවන්න එවන්න. එහෙනම් ආයේ නම්බර් එක දෙන්න වෙයි. බලන්න අනේ. එහෙනම් 17 Pro Max තුනක් වින් කරන්න Apple iPlanet මාව ෆලෝ කරන්න. අනිවාර්යයෙන්ම ෆලෝ කරලා මැසේජ් එක එවුවොත් ඔයගොල්ලන්ටත් පුළුවන් 17 Pro Max තුනක් ඔයගොල්ලන්ගේම කරගන්න. දෙන්නේ නෑ.